KD 13ක් දීලා කිලෝ 7.5 ෆුලි ඔටෝ වොෂින් මැෂින් එකක් ඔයාගේ ගෙදර අරගෙන යන්න පුළුවන් සුපිරිම ඔෆර් එකක් තමයි මෙන්න මේ විදිහට පබ්ලික් කරන්නේ කැකිරාව සිංගර් B අපේ සාප්පුවෙන්. ඉතින් ඔයාලා රට ඉඳන් ඕනෙම රටක ඉඳන් ඔයාලට අපෙන් දැන් ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන්. ඉතින් ඔයාලගේ ගෙවල් කැකිරාව අවට ඕනෙම තැනකට, ඒ කියන්නේ අනුරාධපුර වුණත් ගැටලුවක් නෑ, දඹුල වුණත් ගැටලුවක් නෑ, ගල් නෑව, බුල් නෑව ඕනෙම තැනකට, ඒ කියන්නේ රාජාංගනේ තඹුත්තේක වුණත් ගැටලුවක් නෑ. ඔයාලට පුළුවන් ඔන්ලයින් ඕඩර් කරන්න. එතකොට අපි ප්‍රොඩක්ට් එක ඔයාලගේ ගෙදරටම ඩෙලිවර් කරලා දෙනවා. එතකොට ප්‍රොඩක්ට් එක ගෙදරට හම්බුනාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ මෙන්න මේ ඩවුන් පේමන්ට් එක, ඒ කියන්නේ KD 13, ඒ කියන්නේ රුපියල් වලින් රුපියල් 13,000ක් මුදල, ගෙදරට ආවට පස්සේ ගෙදරින් සල්ලි දීලා බාර ගන්න පුළුවන්. හැබැයි මේ ඔෆර් එක තියෙන්නේ මේ මාසේ 31 වෙනකන් විතරයි. 8 වෙනි මාසේ 31 වෙනකන් විතරයි මේ ඔෆර්ස් එක අපි ඔයාලට ලබා දීලා තියෙන්නේ. ඉතින් හොඳ ප්‍රොඩක්ට් එකක්. ඉතින් කිලෝ හතහමාර ෆුලි ඔටෝ වොෂින් මැෂින් එක ගැන ඔයාලා දන්නවා ඇති. මේ විදිහට අපි මේ ප්‍රොඩක්ට් එක විශාල ප්‍රමාණයක් සේල් කරලපු ප්‍රොඩක්ට් එකක්. ඉතින් හොඳ ප්ලාස්ටික් බොඩි එකක් එන හින්දා දිරන්නේ නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් හොඳ සර්කිට් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ප්‍රොඩක්ට් එක පාවිච්චි කරන විදිය ගැන අපි සම්පූර්ණ ටියුටෝරියල් එකක් ඔයාලා ගෙදරම ඇවිල්ලත් කියලා දෙනවා. ඒත් එක්කම රැක් ගාඩ් එක ඔයාලට ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් ඔන්න මීයොන්ගෙන් කරදර තියෙනවා නම් ඉතින් දැන් කිසිම දෙයකට බය වෙන දෙයක් නැහැ. ඔයාලගේ මැෂින් එක ඔයාලටම ගයිඩ් කරගන්න පුළුවන්. ඉතින් අපි සම්පූර්ණ ටියුටෝරියල් එකක් අපේ YouTube channel එකත් අපි පබ්ලික් කරලා තියෙනවා. ඉතින් ගොඩක්ම පහසුයි මේ මැෂින් එක ඔයාලට පාවිච්චි කරන්න හරිම පහසුයි. පවර් සප්ලයි එකයි වෝටර් සප්ලයි එකක් දීලා ඔයාලට පුළුවන් පවර් ඔන් කරලා ඔයාලට තියෙන්නේ ප්‍රෝග්‍රෑම් එක සිලෙක්ට් කරන එක විතරමයි. ප්‍රෝග්‍රෑම් එක සිලෙක්ට් කරලා ඔයාලට තියෙන්නේ ස්ටාර්ට් බටන් එක දෙන්න. ඊට පස්සේ ඔයාගේ මැෂින් එකෙන්ම ඔයාගේ රෙදි ටික හේදිලා වේලෙන එක, ඒ කියන්නේ ස්පින් වෙන තැනට වෙනකම්ම සම්පූර්ණයෙන්ම ඔටෝ වෙනවා. ඉතින් හරිම ඕනම කෙනෙක්ට පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ ඔෆර් එක ගොඩක්ම වැදගත් වෙන්නේ ඔයා රට ඉන්න කෙනෙක් නම්. ඉතින් ඔන්න කුවේට් ඕනම බහරේන් ඕනම රටක ඉන්න කෙනෙක්ට අපේ WhatsApp number එක හරහා සම්බන්ධ වෙලා ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ ගෙවල් කොහෙද කියලා WhatsApp වලින් මැසේජ් එකක් දාන එක විතරයි. ඉතින් මැසේජ් එකක් දාපු ගමන්ම අපෙන් ඔයාලට සම්පූර්ණ විස්තර ටික ලැබෙනවා. ප්‍රොඩක්ට් එක කොහොමද ඕඩර් කරන්නේ, එතකොට මොනවද ඕන වෙන ඩොකියුමන්ට්ස්, ඒ කියන්නේ ඩොකියුමන්ට්ස් ගත්තත් අපිට ලොකු ඩොකියුමන්ට්ස් එකක් ඕන වෙන්නේ නැහැ. ගැරන්ටි කෙනෙක් අත්සනක් දාන්න ඕනේ. එයා රාජ්‍ය සේවකයෙක්වත්, එයාගේ පේ ෂීට්වත් මුකුත් අපිට අවශ්‍ය කරන්නේ නැහැ. ගෙවල් අහල පහල ඕනම කෙනෙක්ට පොඩි අත්සනක් දාලා දෙන්න විතරයි තියෙන්නේ ඔයාලගේ. ඒත් එක්කම මේකේ වාරික ගෙවන විදිහ මතක් කරොත් සාමාන්‍යයෙන් ඔයාලා වාරික 16කට වගේ ඔතොරයිස් කරගත්තොත් සාමාන්‍යයෙන් මන්ත්ලි පේමන්ට් එක 5000 ගාණක් වගේ තමයි වැටෙන්නේ. එහෙම නැතුව සාමාන්‍යයෙන් ඔයාලට වාරික 3න් වගේ ගෙවලා ඉවර කරගන්න හැකියාවක් තියෙනවා නම් පොලියක් නැතුව සර්විස් චාර්ජ් දෙක තුනකට වගේ ඕනනම් ඔයාලට ප්‍රොඩක්ට් එක ඉවර කරගන්නත් දැන් ඔන්න අපේ අවස්ථාව ඕපන් වෙලා තියෙනවා. ඉතින් මේ මාසේ 31 වෙනකන් විතරයි මේ KD 13ක ඩවුන් පේමන්ට් ඔෆර් එක ඔයාලට හම්බ වෙලා තියෙන්නේ. ඉතින් ප්‍රොඩක්ට් එකේ සම්පූර්ණ වටිනාකම රුපියල් 75000ක් වෙනවා. ඉතින් ඒකත් කෑෂ් වටිනාකම මේ මාසේ 31 වෙනකන් විතරයි මේ ඔෆර් එක ඔයාලට හම්බ වෙන්නේ. ඉතින් රුපියල් 75000ක් දීලා ඔයාලට ඕන නම් කෑෂ් වලට ප්‍රොඩක්ට් එක ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් රුපියල් 13000ක් දාලා ප්‍රොඩක්ට් එක ගෙවීමේ ක්‍රමයට ඔන්න අපි හරහා මිලදී ගන්නත් දැන් අවස්ථාව උදා වෙලා.